අද අපි කරන්න යන්නේ i3 3rd gen gaming PC එකේ build එක. අදත් SSC Bro යාළුවෝ ඔක්කොමලා අයිබෝවන් කියලා පිළිගන්නවා. ඔය කට්ටිය අද එකතු වෙලා ඉන්නේ කොහොමද රුපියල් 33500ට low budget gaming PC එකක් හදන්නේ කොහොමද කියලා බලන්න. මම දැන් මේ PC එක ඔය කට්ටියට මේක build එක පෙන්නන්න. දැන් මේ build එකට මම අරගෙන තියෙන්නේ i3 3rd gen processor එක. මේ processor එක ගැන මම කට්ටියට වීඩියෝ එකේදී ඒ කියන්නේ අපේ ස්කිල් වීඩියෝ එකේදී මම කට්ටියට ඒක ගැන හරියටම ඊට පස්සේ processor එක ගැන RAM එක VGA card මේ කේසින් අනම්මන ඒ තියෙන ඔක්කොම ගැන මම ඔය කට්ටියට කියලා දෙන්න. දැන් මේ PC එක build කරන්න කලින් අනිත් කට්ටියට දෙන ඔය කට්ටියට දෙන ලොකුම ගැටලුව තමයි කොහොමද අපි PC එකක් ගන්නෙද්දි හොඳ warranty එකක් තියෙන තැනකින් PC එක build කරන්නේ කොහොමද කියලා. ඒකටත් විසඳුමක් විදියට මම අද ගෙනත් තියෙනවා. අපි මේ i3 3rd gen gaming PC එක හදන්න Chama computer shop එකෙන්. ඒ කියන්නේ මේක ඒ කට්ටියගේ දැන් මේ ඔන්ලයින් වෙබ්සයිට් එකෙන් අරගෙන තමයි මම මේ build එක කරන්නේ. ඊට පස්සේ දැන් ඔය කට්ටියට දැන් warranty එකක් ගන්න ඕන නම් ඇත්තට මේක තමයි ගොඩක්ම උවමනාදේ. අපි මොකක් හරි දෙයක් ගනිද්දි අපි මොකක් හරි බඩුවක් ගනිද්දි හොඳ warranty එකක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි දැන් මේ අපි මේ PC එක build කරද්දි Chama computers එකෙන් අපිට පුළුවන් මාස 3ක warranty එකක් ගන්න. ඒ කියන්නේ අපි ගන්න යාළුවගේ PC එකේ මොකක් හරි දෝෂයක් මොකක් හරි වුණා ඒ කට්ටියට කියන්න පුළුවන් මේ අපේ PC එක වැඩක් නැහැ මෙහෙම මොකක් හරි වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඒ කට්ටිය යාළුවගේ අපේ PC එක check කරලා අපිට warranty claim කරගන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන ගොඩක්ම වැදගත්ම දේ. ඊට පස්සේ තවත් දෙයක් කියන්න ඕනේ. දැන් මොකද්ද අපේ processor එක? මේ processor එක තමයි i3 3rd gen processor එක. මේ processor එක අපි ගත්තේ දැන් 33500ට ගන්න පුළුවන් අඩුම processor එක තමයි මේක. ඒ කියන්නේ අපි 33500 build එකට දාන්න පුළුවන් අඩුම හොඳම processor එක තමයි මේක. අපිට පුළුවන් ඉතින් සාමාන්‍ය i5 6 gen වගේ 7 gen වගේ ලොකු processor වලට යන්න පුළුවන්. ඉතින් ඒවට යන තරම් වත්කම් නැතුන මේක තමයි low budget build එකක්. දැන් මේ build එකේ කරන්න පුළුවන් මේකේ සාමාන්‍යයෙන් 2018 වගේ වෙනකන් ආපු ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය RAM එකක් මම දාන RAM එක කරා තාඩිය ලොකු RAM එකක් දාගත්තොත් එහෙම ඊට පස්සේ මේකේ වීඩියෝ එඩිටින් වගේ ඒවත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ලොකු ඒවා නෙමෙයි සාමාන්‍ය පොඩි වට වීඩියෝ එඩිටින් කරගන්න පුළුවන්. ඔය කට්ටියට ඒකත් ගොඩක් වැදගත් කියලා මම හිතනවා. ඊට පස්සේ දැන් මේ Chama computers එකෙන් තමයි අපි මේක ගන්නෙ. ඔය කට්ටිය ඇත්තටම මේ PC build එක කරනවා නම් මම පල්ලෙහා description එකේ දාන්න මේ කට්ටියගේ contact number එක දාන්න. ඊට පස්සේ මෙයාලගේ address එක දාන්න. එතකොට මෙයාලගේ මේ shop එක තියෙන මිනුවන්ගොඩ ඔය කට්ටියට පුළුවන් ඕන නම් ගිහින් ගන්න පුළුවන්. නැත්නම් ඒ කට්ටියට ඔය description එකේ දාලා තියෙන number එකට call එකක් දීලා ගන්න පුළුවන්. ඇත්තට මේක ගොඩක් හොඳයි. ඒ කියන්නේ වටිනවා. දැන් මේ අපේ PC build එකේ තියෙන ඒ කියන්නේ අපේ i3 3rd gen low budget gaming PC එකේ මම දාලා තියෙන RAM එක VGA card කේසින් මේ ඔක්කොම එහෙනම් දැන් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු. ඊට කලින් ඔය කට්ටිය මම දැන් ඉල්ලන්න කැමති තාමත් SSC YouTube channel subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඉතින් එහා පැත්තේ තියෙන පුංචි bell icon එකත් click කරන්න. description එකේ මම තව දාලා තියෙනවා මගේ WhatsApp group එකේ link එක තියෙනවා. ඊට පස්සේ FB group එකේ link එක තියෙනවා. ඒ කියන්නේ ඔය කට්ටිය දන්න විදිහක් තියෙන එක මම අහන්න. ඊට පස්සේ අපිට පුළුවන් ඕන කරුණු share කරගන්න. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් හොඳයි. එහෙනම් යාළුවනේ අපි දැන් අපේ වීඩියෝ එකට යමු. හරි යාළුවනේ එහෙනම් අපි දැන් අපේ build එක පටන් ගමු. මම දැන් ඔය කට්ටිය ඉස්සෙල්ලා කිව්වා අපි මේ build එක පටන් ගන්න තියෙන්නේ ඒ කියන්නේ මේක අපි build කරන්නේ Chama computer කියන online shop එකෙන් online එක විදිහට තමයි අපි මේ build එක කරන්නේ. එහෙනම් යාළුවනේ අපි දැන් මේකට ගිහින් බලමු මේ Chama computer එකෙන් කොහොමද අපි මේ Chama computer shop එකෙන් අපි මේ build එක කරන්න කොහොමද කියලා. එහෙනම් මම දැන් ඒ කට්ටියගේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඉන්නේ. දැන් ඉස්සෙල්ලාම මම මේ build එකට තෝරගෙන තියෙන්නේ i3 3rd gen processor එකක්. මම ඒක ඔය කට්ටියට පෙන්නන්නේ processor එක. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් 33500ට තමයි මේ build එක කරන්නේ. මේ build එකට ගැලපෙන විදිහට තමයි parts දාන්න ඕනේ. අපි ඒක බලමු මේ processor එක. මෙතන i3 3rd gen processor මේක
මේ IT third gen processor එක වෙනවා රුපියල් 4000ක් විතර. ඒ කියන්නේ ලංකාවේ මුදලින් දැන්ට 4000ක්. ඊට පස්සේ දැන් මේ IT third gen එකෙන් අපිට සාමාන්‍ය ගොඩක් වැඩ ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන්ට ආපු 2019 විතර වගේ ආපු ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. මේකට සාමාන්‍ය හොඳ VGA කාඩ් එකක් ගහගත්තා නම් එතකොට මේ processor 3.3 GHz තියෙනවා. ඊට පස්සේ මේක මේ processor එක ගැන තවත් විස්තර කිව්වොත් ඇත්තට මේ කට්ටිය මෙතන තමයි විස්තර මේ ඔක්කොම දාලා තියෙන්නේ. මේ processor එකේ cores 4ක් තියෙනවා. ඊට පස්සේ ඒ වගේම මේ processor එකේ threads 4කුත් තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් හොඳයි සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන් කෙනෙකුට. ඊට පස්සේ මේකේ තියෙනවා 3MB cache memory එකක්. ඊට පස්සේ තව මේකේ මෙයාලා Intel graphic තියෙනවා. ඒක මම දැක්ක ඉස්සෙල්ලා මෙතන තියෙනවා. මොකද මම මේක කලින් බලලා තමයි මේ build එක කරේ. මේ දින් Intel HD graphic තියෙනවා 2500. එහෙනම් මේ processor එක එහෙම තමයි කියන්නේ. මේක IT third gen processor එක. එහෙනම් යාළුවනේ අපි දැන් ඊළඟට යන් මේ processor එකට support කරන motherboard එක මොකක්ද කියලා. මෙතන දැන් මේ තමා කම්පියුටර් එකේ තමයි මම මේ අරන් තියෙන ඔය කට්ටියට ඕන නම් පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ කට්ටියගේ ඇඩ්‍රස් එක. ඊට පස්සේ මෙයාලා කන්ටැක්ට් කරගන්න නම්බර් එක ඔක්කොම තියෙනවා. එහෙනම් දැන් අපි මදර්බෝඩ් එක ගිහින් බලමු. මදර්බෝඩ් එකේ දැන් අපි මේ බිල්ඩ් එක කරන්න යාළුවනේ මේක යූස් පාර්ට්ස් දාලා තමයි අපි මේ බිල්ඩ් එක කරන්නේ. මොකද නිව් ඒවා දාන්න බෑ. මොකද සාමාන්‍ය මේ IT third gen එහෙම නිව් වෙන්නේ නැහැ. මං හිතන්නේ එහෙම නැහැ. ඊට පස්සේ අපි මෙතන යූස් පාර්ට් තෝරගන්නවා. මෙතන තියෙනවා ඒ කියන්නේ මදර්බෝඩ්. ඒ කියන්නේ අපේ IT third gen එකට ගැලපෙන මදර්බෝඩ් තියෙනවා. දැන් ඔය කට්ටියට කියන්න ඕන විශේෂයෙන්ම මෙතන තියෙනවා H61 third gen motherboard එක. ඒ කියන්නේ මේක මේක second gen ගහන්නත් පුළුවන්. මේක third gen එකත් support කරනවා. මේ motherboard එක වෙනවා රුපියල් 3500ක් විතර. මේකට සාමාන්‍යයෙන් 16GB 16GB විතර RAM එක support කරන්න පුළුවන්. මෙතන DDR3 8GB එකයි. මෙතෙන්ට DDR3 8GB එකයි. එතකොට ඔක්කොම total වෙනවා 16GB ක්. මෙතෙන්ට VGA card එක ගහගන්න පුළුවන් අපිට. SATA port මේකටද මම ඒක පොඩ්ඩක් ලොක් කරලා පෙන්නන්න. මේකේ තියෙනවා SATA port 4ක් තියෙනවා. ඇත්තටම මේ කියන්නේ හොඳයි ගොඩක්. ඊට පස්සේ මේක මේ චමා කම්පියුටර් එකෙන් අපිට දෙනවා මේ motherboard එකට 3 month warranty එකක්. ඒ කියන්නේ අපිට මොකක් හරි අපි ගන්න පාර්ට් වලට මොකක් හරි ඩැමේජ් එකක් වුණොත් එහෙම නැත්නම් මොකක් හරි තාක්ෂණික දෝෂයක් මත මොකක් හරි වුණොත් එයාලා අපිට මේ warranty claim කරගන්න පුළුවන් එයාලට කියලා. එහෙනම් යාළුවනේ අපි දැන් යන් අපේ RAM එකට කියන්නේ memory එක මම මේකට තෝරගත්ත හොඳ RAM එකක්. ඇත්තටම දැන් රුපියල් 33500 ගේමින් බිල්ඩ් එකක් හදද්දී මේ බිල්ඩ් එකේ තියෙන්න ඕනේ හොඳට ගේමින් කරන්න පුළුවන් හොඳ RAM එකක්. ඊට පස්සේ සාමාන්‍ය 4GB එකක් වගේ ගහලා නම් මදි. ඒ හින්දා මම මේ අපේ බිල්ඩ් එකට දැම්මේ DDR3 8GB RAM එකක්. මේක තමයි RAM එක. මේ DDR3 8GB RAM එක වෙනවා රුපියල් 7800ක්. ඔය කට්ටියට පේනවා ඇති. 1GB model of මෙන්න 16.1 MHz DDR3 RAM එකක් මේක. ඊට පස්සේ එහෙම තමයි මේව නම් මම දන්නේ නැහැ. ඊට පස්සේ ඊළඟට කතා කරලා දැන් මේ RAM එක ඇත්තටම හොඳයි. මොකද අපේ ගේම් වලට ස්පීඩ් එකක් ගන්න පුළුවන් ලොකු. ඊට පස්සේ මම ওই කට්ටියට ගෙනත් පෙන්නන්නම්. අපේ දැන් motherboard එක හරි processor එක හරි ඊට පස්සේ RAM එක හරි ඊළඟට යමු අපි අපේ hard එකට. මම ওই කට්ටියට තෝරගත්තේ සාමාන්‍ය හොඳට ගැලපෙන hard එක. මොකද ඒක ඇත්තටම වටිනවා. hard පොඩ්ඩක් ඉන්න යාළුවනේ මෙතන තියෙනවා මට මතක නැහැ කොහොමද තියෙන්නේ කියලා හරියටම. motherboard තියෙයි processor තියෙයි power supply memory cable adapter ASUS storage මෙතන. එහෙනම් යාළුවනේ මම අද ඔයගොල්ලන්ට අපේ hard එක විදියට තෝරගෙන තියෙන්නේ. අපේ hard එක තමයි SATA 500GB hard එකක්. මේක තමයි යාළුවනේ අපේ hard එක.
ඇත්තටම ගොඩක් හොඳයි මේක SATA hard එකක්. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් අපේ සාමාන්‍ය ලොකු ගේම් දෙකක් තුනක් කියලා පොඩි ගේම් ඊට පස්සේ ගොඩක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ගේමින් වැඩේට ගොඩක් නැති ගේමින් වැඩේට වගේම අපේ අනිත් වැඩ ඒ කියන්නේ ඔන්ලයින් වැඩ ඊට පස්සේ අපි දැන් මේ කාලේ නම් ගොඩක්ම යනවා තමයි Zoom වැඩේ. ඒකත් අවුලන්නේ. ඒ කියන්නේ Zoom එක නම් ඇත්තටම hard එක ලොකු මේකක් යන්නේ නැහැ. ඇත්තටම යන්නේ නැහැ වගේ. ඉතින් දැන් මේ hard එක අපි දැම්මේ අපේ ගේමින් බිල්ඩ් එකට. ඊට පස්සේ ඔව් ඉතින් මේක ගැන මෙච්චර කියන්න තියෙන්නේ. මේ 500GB hard එක තමයි අපේ hard එක. එහෙනම් යාළුවනේ මේක වෙන්නේ රුපියල් 2800යි. මේ hard එකට මෙයාලා 3 month warranty එකක් දෙනවා. ඒ කියන්නේ මේ hard එකට මොකක් හරි damage එකක් හරි මොකක් හරි වුණොත් අපිට පුළුවන් අපේ build එක කරන්න අපේ තමා කම්පියුටර් එකෙන්. ඊට පස්සේ අපිට පුළුවන් එතෙන්ට ගිහිල්ලා මේ warranty claim කරගන්න හරි ඊට පස්සේ අලුත් hard එකක් ගන්න හරි මොකක් හරි කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඊළඟට අපි යමු power supply එකට. ඒක තමයි අපිට වැදගත් මේක. power supply මම දැක්කම උඩ තියෙනවා. මෙතන තියෙනවා power supply UPS. ඇත්තටම UPS එකත් තෝරගත්තී use part තමයි. ඒකත් ඇත්තටම මේ power supply එක තමයි ඒක. මේක watt 500 එකක් රුපියල් 1800යි වෙන්නේ. ඒ කියන්නේ use. ඒ කියන්නේ මේකේ තියෙන 6 pin තියෙන අපේ VGA card එක support කරනවා. ඊට පස්සේ මේක අපේ මේ power supply එකට මොකක් කරනවා මේ කට්ටිය 3 month warranty එකක් දීලා තියෙනවා. ඇත්තටම ගොඩක් හොඳයි. මේ warranty එක ගැන මම කියන්න ඕනේ කට්ටියට. මොකද මේ කට්ටිය 3 month warranty එකක් දෙන්නේ මේක use parts හින්දා. ඊළඟට යන්න තියෙනවා දැන් අපේ power supply එකේ motherboard ඒ අනම්මන් ටික ඔක්කොම හරි. ඊළඟට යන්න තියෙන ඇත්තටම වැදගත්ම දේ තමයි අපේ VGA card එක. දැන් මේ 33500ට දැන් මේ කාලේ හැටියට මේ බඩුත් ගණන් එක්කලා මේ VGA card එක තමයි යාළුවනේ ගහන්න වෙන්නේ. මොකද මීටර ලොකු VGA card එකක් ගෙවුවොත් සාමාන්‍යයෙන් GT 708ක් ගෙවුව රුපියල් 20000ක් දෙන්න. ඒ කියන්නේ ඇත්තටම ලොකු ගාණක්. ඉතින් ඒක සාමාන්‍යයෙන් දාන්න අමාරුයි. ඒ කියන්නේ එකපාර ඒ කියන්නේ සල්ලි තියනවා නම් අවුලක් නැහැ. සාමාන්‍ය පොඩි මේ සාමාන්‍ය කෙනෙකුට එහෙම එකපාර 20ක් දීලා ටිකක් VGA card එකක් ගන්න අමාරුයි යාළුවනේ. මම මේකට තෝරගත්තා GTS 560 Ti card එක. ඒ කියන්නේ ඇත්තටම ගොඩක් හොඳ ගේම් ටිකක් play කරන්න පුළුවන් ඒකේ. මෙතන juice part වලට product වලට අපි යනවා. ඊට පස්සේ මෙතන තියෙනවා GTS 561GB එක තියෙනවා. මම තෝරගත්තේ නම් මේක යාළුවනේ GTS 560 Ti 1GB card එක. ඇත්තටම මේ VGA card එක ගොඩක් හොඳයි. මේක dual fan තියෙනවා. ඊට පස්සේ DVI port දෙකක් තියෙනවා. HDMI port එක තියෙනවා. ඇත්තටම ගොඩක් හොඳයි මේ VGA card එක වටේ තියෙන පෙනුමක් පොඩි ගේමින් පෙනුමක් තියෙනවා. ඉතින් මේක තමයි අපේ build එකට ඇතුළත් කරන්න පුළුවන් මේ අඩුම low budget build එක. ඉතින් ඊට වඩා නම් ඒවා අපිට බෑ දාන්න. එහෙනම් යාළුවනේ අපි දැන් අපේ වැදගත් එකක් තියෙනවා. තව එක තමයි අපේ PC casing එක. මේ casing එක මම දැන් මේ කට්ටියට කියන්නේ gaming casing එකක්ම තමයි low budget PC වලට දාන්න පුළුවන්. අඩුවෙන්ම තියෙන හොඳම gaming casing එක තමයි මේක. අපි මෙතනින් ගිහින් බලමු casing වලට. මෙතන තියෙන PC case කියලා. මෙතනක් තියෙනවා. කියන්නේ එකේව තියෙනවා රුපියල් 30000ට 19000ට 57000ට එක එක ගණන් වල ඉතින් කේසින් තියෙනවා. ඒ වුණාට අපි තෝරගන්නේ අපිට ගැලපෙන එක. මේක තමයි G9 කේසින් එක මම ගත්තේ. G9 කේසින් එක මෙතන තිබ්බා. මම ඉන්න කට්ටියට හොයලා පෙන්නන්න. මෙතන තියෙන G9 කේසින් එක ගේමින් කේසින් එක. දැන් මේ ගේමින් කේසින් එක මෙතන ඇත්තටම ගොඩක් හොඳයි. මේකේ කූලින් ගොඩක් හොඳයි. මෙතන මේ හරියට පුළුවන් මේකේ අපේ DVD ROM එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මේකට අපේ RGB fan set කරගන්න පුළුවන්. මේකට RGB මං හිතන්නේ මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7ක් set කරගන්න පුළුවන්. අපේ මේ gaming build එකට මේකට RGB fan ඉගෙන ගොඩක් ලස්සනයි. වගේම කෝලිනුත් ගොඩක් හොඳයි මේ G9 gaming casing එකේ. එහෙනම් කේසින් එක ගැන එච්චරයි කියන්න තියෙන්නේ. දැන් ඔය කට්ටිය මේ වගේ මේ කේසින් එක 4800ක් වෙන්නේ. ඒ කියන්නේ මේක 4500කට වගේ මට මතකයි වෙන ෂොප් වලත් තිබ්බයි වුණාට මේ අලක ෂොප් එකේ තමයි මේ බඩු ඔක්කොම එකට තියෙන හින්දා මම මේ සමා කම්පියුටර් ෂොප් එක තෝරගත්තා අපේ බිල්ඩ් එකට.
එහෙනම් යාළුවනේ ඔය කට්ටිය මේක බලන්න. ඔය කට්ටියට ඊට පස්සේ මේ බඩු ගන්න ඕන නම් මම මේ කරලා තියෙන බිල් එක ඇත්තටම ගෙන්නව ගන්න ඕන නම් මේ කට්ටිය මෙයාලා courier service එකෙන් ඒ ඔක්කොම කරනවා. ඊට පස්සේ ඒ කරන හින්දා ඔය කට්ටියට දෙන්න මේක ඕඩර් කරලා ඒ කට්ටියට එක්ක යවන්න. එක්ක නැත්නම් ගිහින් ගන්න ඔය කට්ටිය ඒක. ඔය කට්ටිය මේ බිල් ටෙක් ගන්නවා නම් ඊට කලින් මම ඔය කට්ටිය ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔය කට්ටිය ෆෝන් නම්බර් එකට කෝල් එකක් දීලා බලන්න මේ ෂොප් එක තියෙන්නේ වල. ඒ කියන්නේ ගිහින් ගන්නවා නම් මේක තියෙන්නේ මිනුවන්ගොඩ ටවුන් එකේ වෙන්න ඕනේ මේක තියෙන්නේ මේ ෂොප් එක. ඊට කලින් යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා යන්න ඔය කට්ටිය ගොඩක් හොඳයි. ඒ කියන්නේ ගෙන්න ගන්න ඒ කෝල් එකක් දීලා ගෙන්න ගන්න. එහෙනම් මේ ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ අදට. එහෙනම් ස්තුතියි. SL Sigi Bro YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන රතු පාට පුංචි bell icon එක click කරලා කියා ගන්න. අපේ WhatsApp group එක තියෙනවා. ඒකට set වෙන්න මම link එක පල්ලේ description එකේ දාලා තියෙනවා. අපේ Facebook group එකට set වෙන්න කියලා කට්ටියෙන් ඉල්ලා සින්නවා. මේ වගේ PC bill ඊට පස්සේ unboxing ඊට පස්සේ game ඊට පස්සේ සෑම තාක්ෂණික ටෙක් ඕන දෙයක් දැනගන්න ඉන්න අලුතෙන් සෑම දෙයක්ම දැනගන්න ඕන නම් මගේ YouTube channel එකත් එක්ක හැමදාම ඉන්න කියලා ඔය කට්ටියකින් ඉල්ලා සිටිනවා. එහෙනම් යාළුවනේ අද තමයි යනවා. හැමදාම සතුටින් ඉන්න